චතුවිසතු බුද්ධෝති යෝ භවිස්සති උත්තමං පාරමී බල පුන්නේහි ජලනන්දන මුත්තමං අනෝමානී ජලන්තීරේ උත්තමං පත්ත චීවරං පාරමිතා බලං හෝති සබ්බ බන්ධන ඡේදනං. ඕන් ශ්‍රී බුධ සිවාකරාය අෂ්ටවිංසති නමක්. සූත්‍ර ධජග්ගං සර්ව වින විනාසාය දේව දේව ධම්ම රත්න සූත්‍ර ජින පංජරං සර්ව වින ඡේදනං. ඕම් පිටකත්‍රා මහා බලී ශ්‍රී දන්ත දළදා පොත්ගුල් දොර ඇරමි ගිනි පිට ගිනි වෙලි පොළ තොංගු නීලවන්න බුදු රැස් කඳින් ගාථා පන්සීයේ හිර වැලක්කුන් යන්ත්‍ර මන්ත්‍ර හිර වැලක්කුන් ඉගිල පිපිර ගිනි වැල හඬ තලා පලයන් තීන්දු පොක්. ආනන්දෝති මහා තේරං උත්තමං ධම්ම භාණ්ඩකං යේන බික්ඛු මහා තේරං සයානුබන්ධන විද්ධවංසනං ඉති ශ්‍රී ලෝක බුද්ධේහි යේන ධම්මානුභාවතෝ යන්ත්‍ර මන්ත්‍ර හරං කତ୍වා විනාසං බුද්ධානුභාවතෝ මුනින්දෝ හෝති නමෝ බුද්ධං මාරසේනා පවජ්ජති දස කෝටි සහස්සානි සර්ව බන්ධන ඡේදනං. ඕම් නමෝ සූවිසි බුදුන්ගේ අටවිසි පිරිත් ඇහුම් පන්සීයේ පොත්ගුල් සතරේ රන්දොර ගිනි බුදු රැස් මාලාවෙන් ගිනිවෙලි පිපිරී ගිය ආනුභාවයෙන් ආඥාවෙන් උඩගොඩ මඩවල ජල හිරගාතා හිරවැලක්කුන් කැඩී කැඩී කැපී කැපී පිපිරී ගිනි වැදී හඬ බලා පලයන් තීන්දු පොහුන්. පාරමිතා ගුණෝ හෝති යෝ භවිස්සති උත්තමං අනේක ජාති සංසාරං සහස්සං ධම්මානුභාවතෝ සයානුවා සහස්සානි උත්තමං ගුණ පුග්ගලං අසීතිං දස සම්බේපි සබ්බ සිද්ධි භවන්තු මේ. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස ලෝකවිදු පූජිතේන සබ්බ ධම්මා ආටානාටිය ඉමං බුද්ධා ගාථාය භවිස්සති. සතර සම්‍යක් සම්බුද්ධ බෝධිසත්වානුභාවයෙන් සැට කෝටියක් බුදුන්ගේ පොත්ගුල් දොර හැරී වැඩිය කාශ්‍යප මුනිවරයන්ගේ ආඥාවෙන් යන්ත්‍ර මන්ත්‍ර ගාථා බන්ධන බෙහෙත් හිර වැලැක්කුම් ඉගිල පිපිර අට කොන සොළොස් කොන යා ගාථා යන්ත්‍ර මන්ත්‍ර ඇහුම් පන්සීය තුන් පිටක ගාථා බන්ධන කපාල ඡේදන පොහොන්. මෙහි එන ගාථා හැර අනික් කොටස් සතර පොත්ගුල් අලගුව නම් මහා කැපුම් මන්ත්‍රයටද ඇතුළත් වේ.